ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ YouTube එකට ආපු අලුත් අප්ඩේට් එකක් පිළිබඳ. ඉතින් මේ අප්ඩේට් එක ඇවිල්ලා තියෙන්නේ 18ට අඩු කෙනෙක් නම් ඔයාලට අවශ්‍ය සහගත වෙන විදියට. ඉතින් ඒ කියන්නේ ඔයා 18ට අඩු කෙනෙක් නම් ඔයා YouTube channel එක පටන් ගත්තත් ඒක මොනිටයිස් කරනකොට ඔයාලට ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මේ විදියට අප්ඩේට් එකක් එන්නේ හේතුව තමයි දැන් ගොඩක්ම ශ්‍රී ලංකාවේ වගේම ගොඩක් රටවල හදලා තියෙන්නේ ඇමරිකාවේ නම් වයස 13ට අඩුවෙන් ඒ වගේම ශ්‍රී ලංකාවේ වයස 18ට අඩුවෙන් 18ට අඩු අය හදපු channels තමයි දැන් ගොඩක්ම YouTube එකේ තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ YouTube එකේ ඉතින් මේ වගේ තීරණයක් අරගෙන තිනවා. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරමු කොහොමද ඔයා 18ට අඩු කෙනෙක් නම් එහෙම නැත්නම් 18ට වැඩි වුණත් ඔයා කොහොමද හරියට මේ terms and conditions වලට agree වෙලා මේ channel එක හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයා 18ට අඩු කෙනෙක් නම් ඔයාගේ email එකේ වයස change කරගන්න ඕනේ. ඔයාගේ email එකේ තියෙන වයස ඔයාලට 18ට අඩු කෙනෙක් නම් ඔයාගේ 18ට අඩුයි කියලා වයස තිබොත් එහෙම ඔයාලට channel එක monetize කරගන්නකොට ඒක ඔයාලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඔයා ඔයාගේ email එකට දුන්න වයස change කරගන්න ඕනේ ඔයා 18ට වැඩි කෙනෙක් වෙන විදියට. ඉතින් වයස change කරගන්න කොහොමද කියලාත් මම වෙනම වීඩියෝ එකක් හදලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් එන කාඩ් එකට ක්ලික් කරලා ඒ වීඩියෝත් බලන්න පුළුවන්. ඉතින් ඔයා ඒ වීඩියෝත් බලවුවට පස්සේ ඔයාගේ channel එක හදන්න පටන් ගන්න. ඉතින් මේ අප්ඩේට් එකේදී අපිට step 3කට agree වෙන්න වෙනවා. ඉතින් පළවෙනි step එක අපි channel එක create කරගත්තට පස්සේ ඒක auto enable වෙනවා. ඉතින් දෙවෙනි ස්ටෙප් එකත් අපි ෆෝන් නම්බර් එක දීලා අපේ ෆෝන් නම්බර් එක දීලා ඒකේ වෙරිෆයි කෝඩ් එක ඒකේ ටයිප් කරලා ඒක enable කරගන්න ඕනේ. ඉතින් ඒ වගේම තුන්වෙනි ඔප්ෂන් එක තමයි ඇඩ්වාන්ස් ඔප්ෂන් එක. ඉතින් මේක enable කරගන්න නම් අපිට මාස දෙකක් යනවා. ඉතින් මේකදී අපිට ඕන වෙනවා ඔය කම්පියුටර් එකකින් නම් channel එක create කරන්න යන්නේ ඔයාලට ෆෝන් එකකුත් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඔය කම්පියුටර් එකෙන් YouTube channel එක create කරගන්න email එකම ෆෝන් එකෙන් send වෙලා ඉන්න ඕනේ. ඊට පස්සේ මේකෙන් QR code එකක් අපිට scan කරන්න එනවා කම්පියුටර් එකෙන්. ඉතින් ඒක අපි Google Lens වලින් ෆෝන් එකෙන් scan කරගන්න ඕනේ. ඉතින් ඒ වගේම ඔයා ෆෝන් එකෙන් channel එක create කරගන්නවා නම් ඔයාලට ෆෝන් දෙකක් තියෙනවා නම් ඒකත් ලේසි. එහෙම නැත්නම් ඔයාලට එක ෆෝන් එකයි නම් තියෙන්නේ. ඔයාලට පුළුවන් ඒ QR code එකේ screenshot එකක් ගහලා ඒක Google Lens වලට input කරලා ඒක scan කරගන්න. ඉතින් මේ දෙවිදිහටම කරන්න කොහොමද කියලා මම මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් ඔයා තවමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඉතින් ඔයා මගේ channel එකට subscribe කරලා නැත්නම් ඉතින් මේ පැත්තෙන් බලාගන්න පුළුවන් ඔයාලට රතු පාටින් subscribe button එක. ඉතින් ඒක press කරලා ඊට පැත්තෙන් notification bell එකත් on කරනත් ඔයාලට මම ඉදිරියටත් upload කරන වටිනා videos ඔයාලා ළඟටම notification මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක skip නොකර බලන්න අපි යන වීඩියෝ එකට යමු. හරි. මම දැන් ඇවිල්ලා ඉන්නවා මගේ web browser එකට. ඉතින් ඔයා phone එකෙන් නම් YouTube channel එක හදන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් phone එකෙන් උත් ඔයාලට web browser එක open කරගන්න. ඉතින් ඔයා web browser එකේ search කරගන්න ඕනේ youtube.com කියලා. මම මේ විදිහට youtube.com කියලා search කරගත්තා. හරි. මම දැන් ඇවිල්ලා ඉන්නේ YouTube එකේ website එකට. ඉතින් ඔයා computer එකකින් නම් YouTube channel එකක් හදන්න යන්නේ. මෙතනින් ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ profile picture එක. ඉතින් phone එකෙත් ඔයා desktop side on කරගත්ත පස්සේ මෙන්න මේ විදිහට තමයි බලන්න පුළුවන් ඉන්නේ. ඊට ඔයා icon එකට click කරන්න. දැන් ඊට ඔයාලට යන්න පුළුවන් මෙතනින් setting icon එකට click කරලා ඒකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන create a new channel click කරන්න. ඉතින් මෙතනින් ඔයාගේ channel එකට දෙන්න name එක ඉල්ලනවා. ඉතින් මම මෙතනින් පොඩි name එකක් දෙන්නම්. මම මේ විදිහට channel එකට name එකක් දීලා මේකේ tick එකක් on කරලා මේකට agree වෙලා මේ විදිහට create කියන එක දෙන්නම්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා බලන්න පුළුවන් අපි දැන් create කරගත්ත channel එක open වෙනවා. ඉතින් දැන් අපි යන්න ඕනේ මේ profile icon එක උඩින් click කරලා YouTube studio යන්න ඕනේ. ඉතින් YouTube studio ගියාට පස්සේ මෙන්න මේ විදිහට continue කරන්න කියලා message එකක් එනවා. ඉතින් අපි මේකට continue කරගමු. ඉතින් මේ හරියට ඔයාලට බලන්න පුළුවන් මෙතන setting icon එක. ඊට ඔයා ඒකට click කරන්න. දැන් ඔයාලට යන්න පුළුවන් මෙතන channels වලට. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතන feature eligibility කියලා තියෙනවා. ඔය එකට යන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතන පළවෙනි එකේ standard feature කියන එක enable වෙලා තියෙන්නේ. අපි channel එක create කරගන්නකොට මේක auto enable වෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ දෙවෙනි option එක වගේම තුන්වෙනි option එක eligible කියලා පෙන්නන්නේ. ඉතින් අපි මේ option දෙකත් enable කරගන්න ඕනේ. ඉතින් ඔයා මේ විදිහට මේ ඊතාලිය උඩින් click කරගන්න. ඊට පස්සේ බලන්න පුළුවන් මෙතන option හතරක් දීලා තියෙනවා. ඉතින් ඒවා අපිට enable කරගන්න ඕන නම් මෙතන verify phone number කියන එක දෙන්න ඕනේ. ඉතින් මම මේ විදිහට verify phone number කියන එකට දෙන්නම්. ඉතින් මෙතන අපේ country එක auto select වෙලා තියෙනවා. ඉතින් දැන් ඔයා මෙතනින් දෙන්න ඕනේ phone number එක. ඔයාගේ phone number එක මෙතනින් type කරන්න. ඉතින් මේ පළවෙනි එක select කරගෙන මෙතනින් get code කියන එකට click කරගන්න. ඉතින් දැන් ඔයාගේ phone එකට ඔයාගේ SIM එකට message එකක් එයි verify code එක. ඉතින් ඔයාගේ SIM එකට ආපු message එකේ තියෙන code එක මෙතනින් type කරගන්න ඔයා. හරි. මම මේ විදිහට මට ආපු code එක මෙතනින් type කරගෙන submit කරා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතන phone number verified කියලා පෙන්නනවා. ඉතින් මෙතනින් දැන් ඔයාලට බලන්න පුළුවන් මේ දෙවෙනි option එකත් enabled වෙලා තියෙන්නේ. ඉතින් අපි දැන් මේ advanced feature කියන එක enable කරගන්න ඕනේ. ඉතින් ඒකටත් මෙන්න මේ විදිහට මේ arrow එකට click කරලා ඉතින් ටිකක් පහළට යනකොට ඔයාලට බලන්න පුළුවන් මෙතන create more live stream daily. ඉතින් ඒ කියන්නේ දවස්පතා ඔයාලට පුළුවන් live stream කරන්න එක live stream එකකට අමතරව ගොඩක් වුණත් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම බලන්න පුළුවන් ඔයාලට upload more video daily. ඒ කියන්නේ ඔයාලට දවස්පතා video upload කරගන්න පුළුවන්. ඒ වගේම create more shorts daily. short videos ඔයාලට දවස්පතා upload කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ යටින් දීලා තියෙනවා 1k subscribers and 4k watch time තියෙන්න ඕනේ කියලා.
ඒ කියන්නේ subscribe 1000ක් සහ පැය 4000ක් ඔය එකතු කරලා තියෙන්න ඕනේ ඔයගේ channel එකේ මුදල් උපයන්න පුළුවන් තත්ත්වයටපත් කරගන්න. ඒ කියන්නේ channel එක monetize කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන access features කරගන්න. ඉතින් මෙතන පළවෙනියටම ඔයා බලන්න පුළුවන් use video verification. ඒ වගේම මේ දෙවෙනි එකේ තියෙනවා use your valid ID. තුන්වෙනි එකේ තියෙනවා build channel history කියලා. ඔයාලට බලන්න පුළුවන් මෙතන පළවෙනි එකේදී එක දවසකින් මේක enable වෙනවා. ඒ වගේම මේ දෙවෙනි එකේදී දීලා තින්නේ එක දවසකින් enable වෙනවා කියලා. ඒත් මේ තුන්වෙනි එකේදී දීලා තියෙනවා ඔයාලට බලන්න පුළුවන් මාස දෙකක් යනවා මේක enable වෙන්න. ඉතින් අපි මේ විදිහට පළවෙනි එකට tick account කරගෙන next කරගමු. දැන් මෙතන get email කියන එකට click කරලා පස්සේ ඔයා මේකට දීලා තියෙන email එකට email message එකක් එනවා. ඉතින් දැන් මෙතන done කියන දෙන්න. හරි මේ විදිහට මට බලන්න පුළුවන් emails වලට ආවට පස්සේ create your YouTube video verification කියලා. ඉතින් මම මේකට ගිහිල්ලා මේ විදිහට පහළට ගියාට පස්සේ මට බලන්න පුළුවන් මෙතනින් start verification කියලා. ඉතින් මම මේ බටන් එක උඩින් click කරන්නම්. හරි. දැන් ඔයාගේ phone එකෙන් Google Lens වලට ගිහිල්ලා මේක scan කරන්න ඕනේ. ඉතින් ඔයා දැන් ඔයාගේ Google open කරගන්න. මම මේ විදිහට මගේ Google open කරගත්තා. ඉතින් Google එක open කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ හරියෙන් පොඩි camera icon එකක් තියෙනවා. අපි මේ camera icon එක උඩින් click කරගමු. ඉතින් මේ camera icon එක උඩ click කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ gallery තියෙන photos එහෙමත් ඔක්කොම පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයා phone එකෙන් නම් channel එක හදන්නේ ඔයාලට පුළුවන් මේ QR code එක scan කරගෙන මෙතනින් click කරලා ඒක input කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ computer එකේ තියෙන QR code එක scan කරන නිසා මම මේ විදිහට මේ camera icon එක උඩින් click කරගන්නම්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් දැන් ඔයාගේ camera එක open නේ. ඉතින් මට මෙතන no connection කියලා පෙන්නන්නේ මම මෙතන දැන් මගේ wifi off කරලා තියෙන නිසා ඉතින් ඔයා wifi නම් wifi on කරගන්න. එහෙම නැත්නම් data on කරගන්න. online ආවට පස්සේ මෙතනින් පෙන්නනවා tap the shooter button on search කියලා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතන මේ විදිහට frame එකක් බලන්න පුළුවන් 4 frame එකක්. ඉතින් ඔයා දැන් කරන්න ඕනේ ඔයාගේ මේ frame එක අල්ලන්න ඕනේ ඔයාගේ camera එක ඔයාගේ computer එකේ තියෙන QR code එකට. ඉතින් මම මේ විදිහට QR code එක focus කරනවා. ඉතින් එහෙම නැත්නම් මම කලින් කිව්ව විදිහට ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ gallery එකෙන් ඔයාගේ screenshot එකක් ගහලා ගත්ත එක මෙන්න මේ විදිහට input කරන්න. ඊට පස්සෙත් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ වගේ link එකක් එනවා අපිට. අපි දැන් මේ link එක උඩින් click කරගන්න ඕනේ. හරි. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ email එකෙන් open වෙනවා ඔයා අර link එකට click කරගත්තාට පස්සේ ඒක open වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ icon එක උඩින් click කරලා ඔයාගේ මූණ scan කරන්න. ඉතින් ඒක scan කරනකොට ඔයාගේ camera එක open වෙනවා. ඉතින් camera එක open වෙලා ඔයාලට ඒකේ තිත් ටිකක් පෙන්නනවා. ඉතින් ඔයා තිත් ටික පෙන්නන පැත්තට ඔයාගේ මූණ හරවලා ඒක ගානට scan කරගන්න. ඉතින් අපිට මේ advance option එක enable වෙන්න මාස දෙකකට වඩා වැඩි කාලයක් යනවා. ඉතින් ඒ නිසා මට ඉතුරු ටික මේකේ record කරන්න පුළුවන් ඉන්නේ නැහැ. ඉතින් එතන එහාට කොහොමද channel එකේ ඉතුරු වැඩ ටික කරගන්නේ කියලා ඔයාලට තේරුම් ගන්න පුළුවන් ඒ. ඉතින් ඔයාලට email එකක් එනවා මාස දෙකකට පස්සේ. ඉතින් ඔයාලට මේක ඉතුරු ටික කරගන්න බැරි නම් මට අනිවාර්යයෙන්ම comment එකක් දාලා අහන්න. මම අනිවාර්යයෙන්ම comment එකට reply කරනවා. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයා වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝ like එකක් දාන්න මතක් කරලා. ඉතින් ඒ වගේම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න කියලාත් මම ආයෙත් මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න මම අනිවාර්යයෙන්ම reply කරනවා. ඉතින් මගේ page එකේ link එක Facebook page එකේ link එක පහළ description එකේ මම දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මගේ page එකට ඇවිල්ලා page එක follow කරන්න. ඒ වගේම page එකට like කරන්න. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.